වාව් ගයිස්, බලන්න මේ පෝෂන් එක කොච්චර ලොකුද කියලා. තව මොකද්ද මේකක් තියෙන්නේ? මේකේ තියෙනවා ෆ්‍රී එකක්. නාස්. නාසි කුරහන් ෆ්‍රී හම්බ වෙනවා. වාව් ගයිස්, look at this guys. මේකනේ සුපිරිම ඔෆර් එක. බර්ගර් බන් දෙකට ඔයාලට හම්බ වෙනවා හොඳ හොට් ඩොග් එකක් ෆ්‍රී. යාළුවෝ හතර පහ දෙනෙක් එක සෙට් වෙලා ආවොත් එහෙම ඩාර්ක් වයිබ් එකෙන් ඔයාලට පුංචි ගානකට බඩ පැලෙන්න කන්න පුළුවන්. හෙලෝ හෙලෝ ෆුඩ් ලවර්ස්, ආයුබෝවන්. සුබ සන්ධ්‍යාවක් හැමෝටම. ඉතින් මං ජාල පැත්තට යද්දි මට හම්බුණා සුපිරි ප්ලේස් එකක්. අද මං ඉන්නේ ජායල මීගමුව පාරේ මේන් රෝඩ් එකේ ඉන්නේ. ඉතින් මේන් රෝඩ් එකේදී මට හම්බුණා සුපිරි ලස්සන රෙස්ටොරන්ට් එකක්, පුංචි රෙස්ටොරන්ට් එකක්. මේ රෙස්ටොරන්ට් එකේ නම තමයි ඩාර්ක් වයිබ්. තරුණ කොල්ලෙක් පටන් ගත්තු ලස්සන කොන්සෙප්ට් එකක්, හරිම ලස්සනයි. ඇතුලේ පුංචි ඩයිනින් ඒරියා එකකුත් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක හොයාගන්නත් හරිම ලේසි. ඔයගොල්ලෝ කොළඹ පැත්තේ එනවා නම් කඳාන පහු කරලා කඳාන පොලිසිය පහු කරලා මේ පැත්තට එද්දි ඔයාලට ග්ලෝ මාක් එක හම්බ වෙනවා. ග්ලෝ මාක් එකට කලින් ඔයගොල්ලන්ට හම්බ වෙනවා දකුණු අත පැත්තෙන් ඩාර්ක් වයිබ් රෙස්ටොරන්ට් එක. ඒ වගේම ඔයා ජායල ඉඳලා කෙනෙක් නම්, මීගම ඉඳලා එන කෙනෙක් නම් ඔන්න ඔයාට හම්බ වෙනවා ග්ලෝ මාක් එක. ග්ලෝ මාක් එක පහු වෙලා මේ පැත්තට එද්දි ඔයාට හම්බ වෙනවා වම් අත පැත්තෙන් ඩාර්ක් වයිබ් රෙස්ටොරන්ට් එක. මේක පුංචි රෙස්ටොරන්ට් එකක් වුණාට හරිම ලස්සන කොන්සෙප්ට් එකක් තියෙන්නේ. මේගොල්ලන්ගේ දවල් වරුවේ තියෙනවා රයිස් ඇන්ඩ් කරි. ඒ විතර නෙමෙයි මේගොල්ලන්ගේ ඔන්න බර්ගර්, ෂවර්මා, සත්නරි වගේ බන් වර්ග try කරන්න පුළුවන්. මේගොල්ලන්ගේ රයිස් කොත්තු වගේ දේවලුත් try කරන්න පුළුවන්. ඉතින් මේගොල්ලන්ගේ මෙනු එක බැලුවම මට තේරුණා මාරම රීසනබල් ප්‍රයිසස් තියෙන්නේ. අපි ඇතුළට ගිහින් බලමු එහෙනම් මේ ඩාර්ක් වයිබ් එකේ කෑම කොහොමද කියලා. යන් අපි ඇතුළට. වාව් ගයිස්, අපි මුලින්ම try කරන්න යන්නේ ඩාර්ක් වයිබ් එකේ බර්ගර් බන් සහ මේගොල්ලන්ගේ ෆ්‍රී හම්බෙන ඉතින් මේ දවස්වල ඔෆර් එකකුත් දීලා තිනවා. දැන් මේ පටන් ගන්න වැඩේ තාම දවස් පහක් විතර තමයි වෙන්නේ නේ. ඉතින් ඒ වුණාට කොල්ලා දෙන්න හදන්නේ කට්ටියට ඔෆර්ස්. ඉතින් කඳාන ජායල ගම්පහවට ඉන්න කෙනෙක් නම් ඔන්න ඔයාටත් රීසනබල් ප්‍රයිසස් වලට අතේ තියෙන මුදලට try කරන්න පුළුවන් කෑම. ඒ විතර නෙමෙයි ඉතින් කඳාන ජායල අවට ඉන්න කෙනෙක් නම් අපේ කල්පන මල්ලි නෝ කියවනේ කල්පනනේ. එයාගේ ත්‍රී වීල් එකේම ඔයාට ඩීල් එකක් කරලා දෙනවා. මේ දෙකම රුපියල් 1200 වෙන්නේ. ඒකට ඔයාට හොට් ඩොග් එකකුත් ෆ්‍රී හම්බ වෙනවා. වාව් ගයිස්, මේක තමයි සුපිරිම ඔෆර් එක. ඉතින් බර්ගර් බන් දෙකත් හොඳ පෝෂන් එකක් හම්බ වෙලා දෙනවා. බර්ගර් බන් දෙකට ඔයාට හම්බ වෙනවා හොඳ හොට් ඩොග් එකක් ෆ්‍රී. එහෙනම් මේක try කරලා කියන්නම් කොහොමද කියලා. කල්පන මල්ලි ඉතින් ලස්සනට වැඩේ කරන් යන්න අපි ඔයාට විශ් කරනවා. දිගටම වැඩේ කන්ටිනියු කරන් යන්න. මේක try කරලා කියන්නම් කොහොමද කියලා. Thank you. ඔන්න දැන් අපි try කරන්නේ මේගොල්ලන්ගේ බර්ගර් බන් එක. ගයිස් මාර ලස්සනයි. බන් එක සුපිරි. ගයිස් බන් එක මාරම soft. Wow guys, crispy chicken, cheese, ඒ වගේම mayonnaise, tomato ketchup, lettuce මේ හැම දෙයක්ම ඇවිල්ලා තියෙන අඩු නොකියන්න. Cheers අපි කමු එහෙනම්. Wow, crispy chicken එකට salt, pepper, chili එහෙම ගානට ඇඩ් වෙලා තියෙනවා. ගයිස් මේක මරු. අනිවාර්යයෙන්ම ඔයාගේ යාළුවත් එක්ක හෙටම ඇවිල්ලා මේක try කරන්න. මේක සුපිරියක්. මාරම රීසනබල් ප්‍රයිසස් තියෙන්නේ. ටේස්ට් එකත් මරු. ක්‍රිස්පි චිකන් එක නම් නල්ල සුපර් ආ සුපිරි. බන් එක නම් මාරම සොෆ්ට්. අපි try කරමු. චියර්ස්. සොසේජ් එකත් මරු. හොඳ ක්වොලිටි සොසේජ් එකක් දාලා තිනවා. ඊළඟට අපි ඇවිල්ලා තියෙන්නේ මොනවද? Chicken fried rice full. Chicken fried rice full එක. ඊට පස්සේ මොකක්ද තියෙන්නේ? චිකන් කොත්තු ෆුල් එක. චිකන් කොත්තු ෆුල් එක. වාව් ගයිස් බලන්න මේ පෝෂන් එක කොච්චර ලොකුද කියලා. රීසනබල් ප්‍රයිස් විතරක් නෙමෙයි පෝෂන් එකත් පංකාදු පහයි. තව මොකද්ද මේකක් තියෙන්නේ? මේකේ තියෙනවා ෆ්‍රී එකක්. නාස්. නාසි කුරහන් ෆ්‍රී හම්බ වෙනවා. වාව් ගයිස් look at this guys. මේකනේ සුපිරිම ඔෆර් එක. දැන් අපි දැනන් හිටියේ ඩාර්ක් වයිබ් එකේ හම්බෙන්නේ රීසනබල් ප්‍රයිස් විතරයි කියලා. මේගොල්ලන්ගේ ඔෆර්සුත් තියෙනවා. බන් දෙකක් ගත්තම එකක් ෆ්‍රී හම්බ වෙනවා. කොත්තු ෆ්‍රයිඩ් රයිස් ගත්තම ඔයගොල්ලන්ට නාසි ෆ්‍රී හම්බ වෙනවා. මේ පෝෂන් එකත් දෙන්නෙක්ට බය නැතුව කන්න පුළුවන්. Guys look at this guys. නාසි කුරහන් එක ගත්තොත් එහෙම මේක කියන්න වචන නෑ. මේකට දාන්න ඕනේ සියලුම දේවල් දාලා තියෙනවා කියලා හොඳටම පේනවා. ෆයිව් ස්ටාර් හොටෙල් එකට ගියාම ඔයාට කන්න හම්බෙන නාසි කුරහන් එක වගේම නාසියක් ඔන්න ඔයාට ඩාර්ක් වයිබ් එකෙන් කන්න පුළුවන් කියලා මම රෙකමන්ඩ් කරනවා 100%ක්. මේක මාර සුවඳයි. මල්ලි තරුණ කොල්ලෙක් විදිහට ඔයා මේ ගහන මැච් එකට ඔයාට හදවතින්ම ආශිර්වාද කරනවා. දිගටම මේ මැච් එක කන්ටිනියු ගහන්න. මේ පෝෂන් එක බේදෙන දිගටම දෙන්න. අපි පොඩ ප්‍රයිස් එකත් කියමු. අපිට චිකන් ෆ්‍රයිඩ් රයිස් එක කීයද දෙන්නේ? 1200. 1200ක් විතරයි. රුපියල් 1200ක් විතරයි. මේක තුන් දෙනෙක්ට බය නැතුව කන්න පුළුවන් පෝෂන් එකක් හම්බ වෙන්නේ ඔයගොල්ලන්ට. කොත්තුව? ඒකත් 3200. ඒකත් 1200යි. වාව් ගයිස්. කොත්තුවත් රුපියල් 1200ක් විතරමයි. මේකෙත් තුන් දෙනෙක්ට කන්න පුළුවන් හොඳ පෝෂන් එකක් එන්නේ. කාලා බලලා කියන්නම් කොහොමද කියලා. ඔයගොල්ලොත් අනිවාර්යයෙන්ම ඩාර්ක් වයිබ් එකෙන් කන්න. මේ කදානේ ඩාර්ක් වයිබ් එකෙන් අනිවාර්යයෙන්ම කන්න. ඉතින් මේ කාලේ කවුද අනේ මෙච්චර ලොකු පෝෂන් එකක් ෆ්‍රී දෙන්නේ? ඉතින් ඩාර්ක් වයිබ් එකෙන් කොල්ලෙක් සුපිරි මැච් එකක් ගහනවා. අපි අනිවාර්යයෙන්ම විශ් කරන්න ඕන හදවතින්ම නැවත නැවත වාරයක් විශ් කරන්නේ. තරුණ කොල්ලෙක් ඉස්සරහට යද්දි මං නම් පට්ට ආසයි බොක්කේම සපෝට් කරනවා. ෆ්‍රයිඩ් රයිස් එකෙන් ඉස්සරහම try කරමු. ෆ්‍රයිඩ් රයිස් එක try කරමු ඉස්සරහම. ඉතින් හරි ලස්සන කන්සෙප්ට් එකක්. බලන්න මේ පිකන් ටික. වාව්. හරි ලස්සනයි. අපි අනිවාර්යෙන් විශ් කරනවා ඒගොල්ලන්ට. Cheers guys. අඹුන් කටයි බත් දෙකටයි. ෆ්‍රයිඩ් රයිස් එක නම් පංකාදු පහයි ගයිස්. මේකට මදි නොකියන්න චිකන් ඇඩ් කරලා තියෙන්නේ. නල්ල සුපර් ආ. කොත්තු එකත් පෙනුම නම් සුපිරි. අපි කාලා බලමු කොහොමද කියලා. ටොමැටෝ සෝස් ටිකක් දාගත්තා. Yes guys. Wow. කොත්තුවත් පංකාදු පහයි. අපි මෙහෙම දාගමු මේකට නාසි පුරන්න එක. බුල්සයි එකක් දාලා ඒකත් සුපිරිට දෙනවා. ඉතින් දෙනවා නම් මෙන්න මේ ගානටවත් දෙන්න ඕනේ. මදි නොකියන්න මීට් අයිටම් දාලා දෙනවා කියලා මම විශ්වාස කරන්නේ. මේ බලන්න ඒ තරම් දෙනවා මං කාලම කියන්නම් කොහොමද කියලා. ගයිස් මම ආසම මේ බිත්තරයට බලන්න. මේක හම්බෙන්නේ ෆ්‍රී ඔයාලට. Cheers. සුපිරිම නාසියක්. මේක හොඳ රස්නෙට තියෙනවා. මීට් අයිටම් හොඳ රෙඩ් වෙලා තියෙනවා. වාව්. නාසි පුරන්න කන්න කන්න ආස හිතෙනවා. මේ ඔක්කොම කනකන් හිටියොත් එහෙම වීඩියෝ එක පැයක් දෙකක් විතර දික් වෙයි. ඉතින් එහෙනම් කඳානට අලුතෙන් ආපු ඩාර්ක් වයිබ් එකේ කෑම නම් ඉතින් නල්ල සුපර්. ඉතින් මේ වගේ රසවත් වීඩියෝස් බලන්න අනිවාර්යයෙන්ම ගෝ විත් කිත් මාව ෆලෝ පාරක් දාගන්න. ජය වේවා හැමෝටම..